ආයිබෝන් යාළුවනේ ඔබ සියලු දෙනාට. ඉතින් ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ ISIRA YouTube channel එකේ shooting game tutorial කියන playlist එකේ part 2 වීඩියෝ එක. ඒ කියන්නේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ player shoot කරන්න හදන්නේ කියලා. ඉතින් අමතක කරන්න එපා මට comment කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක පුළුවන් තරම් ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර share කරන්න, මට like කරන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. ඉතින් වැඩිලා කතා කරන්න නැතුව අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔන්න ඔයගොල්ලන්ට මම part 1 එකේදී කියලා දුන්න වීඩියෝ එක save කරලා ආපහු ඒක ස්ක්‍රැච් එකේ file.com එකේ කම්පියුටර් ගිහිල්ලා ඕපන් කරගත්තා. ඉතින් අපි ඉස්සල්ලාම අපේ ප්ලේයර්ට S2 එකක් දාමු. මේ විදිහට costumes වලට ගිහිල්ලා circle එක අරන් fill එක මම නිල් කරගෙන තියාගන්නම්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට රවුමක් අඳින්න. ඒ රවුම ඔයගොල්ලන්ට කැමති විදිහට අඳින්න. ඒ වගේම කැමති පාටක් දාන්න, outline එක කළු කරලා හතර තියන්න. මේ විදිහට මම size එක පොඩ්ඩක් පොඩි කරන්නම්, copy paste කරන්න. විදිහට හරි. ඊළඟට මේක ආපහු අපි duplicate කරගෙන මේ ඇහැ මේ විදිහට ඇදලා කළු පාට විතරක් පේන්න තියාගන්න ඕනි. හරි. ඊළඟට කෝඩ් වලට ගිහිල්ලා දාන්න green flag click forever switch costume to costume 1. ඊළඟට තප්පරයක් හිටියා switch costume to costume 2. ඊළඟට 0.2ක් හිටියා. costume 1 එකේ ඉඳලා 2 එකට මාරු වෙනවා. තප්පරයක් ඉඳලා ඊළඟට ඉක්මනටම costume 1 එකට මාරු වෙනවා මේ විදිහට. හරියටම S2 අපි හදාගත්තා. ඊළඟට මෙතෙන්ට දාන්න මෙයා පටන් ගද්දී හරි මැදට එන්න green flag click motion go to xy බිඳුවයි බිඳුව. හරි. දැන් මෙයා හරියටම green flag එක ක්ලික් කරද්දී බිඳුවයි බිඳුවට යනවා. මේ විදිහට. ඊළඟට ඔයගොල්ලෝ දාන්න green flag click මේක duplicate කරලා go to xy කියන එක අයින් කරලා එතනට දාන්න pointing direction 90 කියලා. මෑගේ direction එක 90 වෙලා තමයි එන්නේ. player මේ විදිහට යනවා හැම වෙලාවෙම. S2 මෙයාගේ ඇඟෙමයි තියෙන්නේ. මොකද අපි මෙයාගේ S2 වෙනම ගන්නත් පුළුවන්. එහෙම කරන්න ගියොත් අපිට ලොකු දෙයක් කරන්න වෙනවා. ඒ හින්දා මම මෙහෙම ගත්තා. ඉතින් අපි කරන එක පුළුවන් තරම් සරලව කරන්න ඕනේ. එහෙම බැරි වුණොත් විතරක් මාරු පැත්තෙන් යන්න ඕනේ. ඉතින් මම ඔයගොල්ලන්ට ලේසි ක්‍රමයක් කියලා දුන්නේ. ඊළඟට අපි මෙයා shoot කරන විදියට හදන්න ඕනේ. ඉතින් ඉස්සෙල්ලාම choose sprite paint ගියා. ඊළඟට අපි බුලට් එක අඳින්න ඕනි. මේ කොටුව ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ බුලට් එකට අවශ්‍ය ෆිල් එක දාගන්න. outline එක black තිබ්බත් කමන්නේ. outline එක මේ විදිහට නැති කරුවක් කමන්නේ. ඕන මම outline එක නැති කරා. ඊළඟට මේ විදිහට කොටුවක් අඳින්න. මේ විදිහට අඳින කොටුව පොඩ්ඩක් තික් කරන්න. ඊළඟට මේ ස්ටේජ් එකට ගිහිල්ලා convert to bitmap ගිහිල්ලා fill එකක් දාන්න නිල් වගේ
අපේ ප්ලේයර්ගේ ඇස් දෙක නිල්නේ. මෙතන තියෙන මොකකවත් නැති පාටක් අපි දාන්න ඕනේ. මම මේ නිල් පාට දැම්මා. හරි. ඊළඟට අපිට ඔන්න මෙතන මේ විදියට ටෙක්ස්ට් එකක් දාන්න පුළුවන්. දානවා. හරි. මේ ටික මම කොපි කරගෙන ක්ලික් කළා වික්ටෝරි වලට ගිහිල්ලා මේක පේස්ට් කරන්න. මොකද ඒක තමයි මේක එහාට මෙහාට ගෙනියන්න පුළුවන් වෙන්නේ. ඔයගන්ට කැමති අකුරු જાතියක් දාගන්න පුළුවන්. සයිස් එක කැමති ගානකට තියාගන්න පුළුවන්. මම මේ විදියට තියාගන්නවා. ඊළඟට මේක අකුරු ටික ඔන්න වෙනස් කරන්නම්. මේක හොඳයි. ඊළඟට ඔයගලන්ට කැමති නම් මෙතන රූපයක් දාගන්න පුළුවන්. මම මේ රූපයක් දාන්නේ නැහැ. ඉතින් දැන් ඔන්න අපේ ප්ලේයර් මෙතන රන් වෙනවා. මගේ මේක ස්ටේජ් එක සිලෙක්ට් කරලා තිබිලා ඒක එහාට මෙහාට යනවා. මේක හදාගන්නවා. හරි. මම මේක හදාගත්තා. දැන් අපේ ප්ලේ මේ විදියට අපේ ස්ටේජ් එකේ රන් වෙනවා. ඊළඟට අපි කරන්න ඕනේ තවත් දෙයක් තමයි අපේ මේ බුලට් එකට ගිහිල්ලා මෙතන නම දාන්න බුලට් කියලා. මෙයාට ප්ලේයර් කියලා නම දැම්මා. බුලට් එක events green flag click forever මෙයා go back player back කියන්නේ මේ play දැන් අපි දැන් බලනකොට මෙයාගේ ප්ලේයර්ගේ උඩින් තමයි මේ බුලට් එක තියෙන්නේ. දැන් ආයෙ green flag එක ක්ලික් කරුවට පස්සේ ඒක ගාවින් යනකොට මේ අපේ ප්ලේයර්ගේ පහලින් තමයි කියන්නේ ප්ලේයර්ට වඩා යටින් තමයි මේ බුලට් එක තියෙන්නේ. ඊළඟට ඊළඟට මෙතන දාන්න ප්ලේයර් ක්ලීන් අප් කරන්න බ්ලොක්ස් ටික දැන් මෙහෙම දාලා තිබ්බනම් කිසි පිළිවෙලක් නැති වෙනවා. මොකක්ද කියලාවත් අඳුරගන්න බෑ. ඉතින් ඒ හින්දා මෙහෙම කොහේ හරි දැනගම මේ බ්ලොක් එක රයිට් ක්ලික් කරන්නේ නැතුව මේ වගේ නිදාසේ තියෙන තැනක රයිට් ක්ලික් කරලා ක්ලීන් අප් බ්ලොක්ස් කරන්න. එතකොට යාලා අපිට පිළිවෙලට අපේ බ්ලොක්ස් ටික හදලා දෙනවා. ඊළඟට අපේ බුලට් එකට යන්න. බුලට් එකේ අපිට පුළුවන් ඔයගොල්ලෝ මෙතන තියාගන්න අපි මේකේ වෙඩි තියන්න දාමු. green flag click mouse එක ක්ලික් කරපුවම වෙඩි තියන්න දාමු. forever if then mouse x මෙතන තියෙන්න ඕනි mouse down. ඊළඟට මේකට අපි දාන්න ඕනි move 10 steps. මේකම මම ඔන්න ඩුප්ලිකේට් කරලා ගන්නවා. ඊළඟට මේක ගයින් කරලා forever if then
touching edge. edge කියන්නේ මෙතනින් මේ හරියට යනකොට ස්ටේජ් එක අන්තිම හරිය ගෑවුනාම හයිඩ් වෙනවා. නැත්තම් ඒක එතන අර තියෙන ඕන්න ඇල්ල වගේ. බලමු මේක මවුස් එක ක්ලික් කරපුවාම එයා ඉස්සරහට යනවා. හරි. මෙතන අපි ආයි ෆොරවර් එකක් දාන්න වෙනවා. බලමු එතකොට යනවද කියලා. අන්න හරි. දැන් අපි තව දෙයක් කරන්න ඕනේ. green flag click show වෙන්නත් ඕනේ. මෙතෙන්ට mouse down create a clone of myself. මගේම ක්ලෝන් එකක් ක්‍රියේට් කරන්න. කරලා තමයි ඒක ඉස්සරහට යන්නේ. ඒ හින්දා මේ ෆොරවර් එක අපි මෙතෙන්ට අරන් දාමු. when I start as a clone. ඊළඟට show. ඔන්න දැන් ඒක අපි දාමුකෝ දැනට මැදට එන්න. මේක එනවා 0.0 ප්ලේයර්ගේ අටට එන්නේ. ඔන්න අපි ප්ලේයර් එහෙම කරලා අයින් කරලා දැන් මෙතන තියෙනවා අපේ බුලට් එක. මේ තියෙන කහ පාට. දැන් ක්ලික් කරපුවාම මොක යනවා? උණ්ඩයක් හදනවා. මේක ගිහලා ගෑවුන ගමන් හයිඩ් වෙන්න ඕනේ. දැන් මෙතන හයිඩ් උන්නේ නැහැ. when I start as a clone forever touching edge hide. දාලා තියෙන විදිය නම් හරි. බලමු අපෝ. හරි. වැඩි තියෙනවා. හරි. අපි මෙහෙම කරමු. මේකට when I mouse down අපි තප්පරයක් දෙමු. නැත්නම් එක දිගට නිකන් ඉරක් වගේ විදිනවනේ. දැන් බලමු. දැන් මේක අපි කොච්චර ඔබන් හිටියත් මෙයා තින්නේ තප්පරයක් ඉඳලා. ඒ තව 0.5 කරලා බලමු. මම මේක පිටිපස්සට ගත්තා. ඒත් වැඩි. 0.2 දාලා බලමු. මම පිටිපස්සට ගත්තා. අන්න 0.2 හොඳයි. හරි. මෙතනින් උණ්ඩේ ගෙනියන්න බෑ. හරි මෙතනට අරන් මේක මෙහෙම කරලා ගෙනියන්න. මේකේ තවත් මොකක් හරි අවුලක් තියෙනවා. අපි ඒක හොයාගමු. touching it හරි. මෙතෙන්ටත් දාන්න වෙන්න start as a clone. හරි. ඔන්න දැන් අපේ ක්ලෝන් එක මෙතනදී හයිඩ් වෙනවා. ඔන්න බලන්න. ප්ලේයර් පිටුවසාර ගත්ත මෙන්න උණ්ඩ තියෙනවා. ඔන්න ගියා. ඔන්න නැති වුණා. හරි. ඔන්න ඒ ප්‍රශ්නෙත් ඉවරයි. දැන් අපි කරගෙන යමු. ඊටු ටික. හරි. ඊළඟට දැන් මෙයා හැරෙන්න ඕනි ප්ලේයර්ගේ හැරෙන පැත්තට. මෙයාට අපි හදමු වේරියබල් එකක්. වේරියබල් එකක් මේක වේරියබල් එතන ගහමු player D කියලා දාන්න. player D චුප්නා කොන්න මන් තිබ්බා. ඊළඟට මෙතන player D එක පෙන්නනවා. බුලට් එකට ගියා. player ට ගියා. set player D2 ගත්තා. green flag click forever. මෙතන දාන්න ඕනි pointing direction. හරි මේක අයින් කළා. මෙතන තියෙනවා direction කියලා. ඔන්න direction. මොන මෙතන direction එකයි player D එකයි එකම වෙන්න ඕනි. ඔන්න එකම වුණා. මෙයා හැරෙනකොට දෙකම එකම තමයි. ඒක දැම්මේ මොකද? අපි මේ බුලට් එකට දෙන්න ඕනි player direction එක. නැත්තම් එයා යන්නේ ඔහේ යනවනේ. player හැරෙන පැත්ත අපේ යන්නේ. හරි. මේක දෙන්න ඕනි
green flag click forever go to player එක duplicate කරා forever එතනට ගියා point in direction 90 කියන එකට player D කියන එක මෙතන දානවා ඊළඟට මෙතන උඩම තියෙනවා අපි දැම්ම බිඳුව බිඳුවට යන්න කියලා ඒක අයින් කරලා දානවා ඊළඟට දැන් අපි බලමු මේක වැඩ කරනවා මේ පැත්තට හරිනවා හරි player හැරෙන යන පැත්තට මෙයා වැඩි තියෙනවා එතන පුංචි අවුලක් තියෙනවා මොකද්ද මෙයා ෂෝ වෙන්නේ නැතුව අපි ඔන්න හයිඩ් කරා මෙයා පේන්නේ නැහැ ක්ලෝන් එක විතරයි පේන්නේ ඉස්සරහට යන එක විතරයි පේන්නේ අපේ උන්ට පේන්නේ හැබැයි අපිට තව දෙයක් දාන්න බැරුණා when I start as a clone ෂෝ වෙනවා ක්ලෝන් එක ෂෝ වෙනවා ඉස්සරහට යන උන්ට විතරක් ෂෝ වෙනවා මේ විදියට ඉතින්නේ මෙයා කොහෙන්ද වෙඩි තියන්නේ මේ අතහරිය. ඒකට අපිට තවත් දෙයක් කරන්න පුළුවන්. මේක දැනට අපි ෆොන්ට් එකට යවලා ෂෝ කරලා මෙතෙන්ට ගියා. මේක සිලෙක්ට් කරගත්තා. මීට ගෙනියන්න ඕනි ප්ලේයර් ඉන්න හරියට. මම ගෙනියනවා චුට්ට එරෝ කීස් වලින් මේ විදියට ඔන්න මේ හරිය චුට්ටක් ගත්තා හරියට දැම්මා තව පොඩ්ඩක් උඩට කරා මේට මේක ගෙනියන්න ඕනේ හරි දැන් ඔන්න අපි බලමු මේක යන්නේ කොහොමද කියලා හයිඩ් වෙලා තියෙන්නේ ඔන්න දැන් හරියටම පිස්තල් එකෙන් යනවා උන්දේ හැබැයි මේක වේගෙන් විදිනවද නෑ ඒක අර අපේ ගේම් එක තව පොඩ්ඩක් අමාරු කරන්න වැඩක් ඉතින් ඕන්නම් ඉතින් අපිට මෙතන වෙනස් කරන්න පුළුවන් පොඩ්ඩක් ලේසි කරන්න අපේ ගේම් එක මම මෙතන බින්දුවටම එක විතර දාන්නම්කෝ දැන් නම් හරි මේක ඔන්න දැන් හරි දැන් ගේම් එක පොඩ්ඩක් ලේසි වෙනවා හරි ඔන්න මන් දැන් මේකේ තියෙන ඩිරෙක්ෂන් එකයි ප්ලේයර්ගේ ළඟට වේරියබල් එකයි හයිඩ් කරනවා දැන් ඔන්න ප්ලේයර්ගේ ඇස් දෙකත් හරි ෂූට් කරන එකත් හරි මේ විදිහට තමයි පාර්ට් 2 එකේදී මම කියලා දෙන්නේ ෂූට් කරන විදිය මේ විදිහට තමයි අපේ ප්ලේයර් ෂූට් කරන්නේ ඉතින් යාළුවනේ ඔයාලට මම කියලා දුන්නේ වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි තේරුම් නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් මගේ වීඩියෝ එකට ලයික් කරන්න. මගේ වීඩියෝ එක පුළුවන් තරම් ඔයගොල්ලෝගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.